அஸ்ஸலாமு அலைக்கும் guys, welcome to Safraz journey. இன்னைக்கு வந்து ஒரு அதாவது வந்து ஹார்ட் ஒர்க்கர், நான் வந்து பார்த்த ஒரு ஹார்ட் ஒர்க்கரை பற்றி தான் நான் ஒரு வீடியோ ஒன்று எடுக்க போகிறேன். அதோட பேசுவோம். කොහොමද වැඩ? මෙච්චර කාලෙ ඉඳන් අවුරුදු 10ක් දැන් කටාර්. අවුරුදු 10ක්. ලංකාවේ කොහෙද? ලංකාවේ මම කටුනායක. කටුනායක. ඉතින් මං හැමදාම එනවා මේ මගේ ෂොප් එකේ ඔය බලනවා. ඉතින් ඔයාගේ වැඩ ඉතින් හાર્ඩ් තමයි. ඔයා නිකන් හිනා වෙලා කස්ටමර් ඔක්කොම පාටි ඔක්කොම අරේන්ජ් කරලා ඒක මං හිතනවා හැමදාම මේ මහත්තයා කොහොමද ඒ කරන්නේ? වැඩ ඇත්තටම මේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔය ෆෝල්ට් තියෙනවා ඔක්කොම දෙනවා. ඔය හැම වෙලාවෙම ඔය එහා වෙලා පාටි අරේන්ජ් කරලා ඔක්කොම දීලා දෙනවා. ඇත්තටම අපි දැන් රටට ඇවිල්ලා තියෙන්නේ රස්සාවක් කරන්න අපේ රටේ ඉඳන්. ඒකට අපි මේ රටේ වැඩක් කටයුත්තක් කරනකොට අනිවාර්යයෙන්ම අපි කරන්න ඕන අපේ මේ ජොබ් එක හරියට කරන්න. ඒ කරනකොට තමයි අපේ සැලරි එක මේ රටෙන් අපිට ගෙවන්නේ. ආයතන වලින් ගෙවන්නේ. එතකොට අපි තෘප්තිමත්ව අපේ රැකියාව කරනවා නම් අපිට අනිවාර්යයෙන්ම ඒ සැලරි එකට අපිට සාධාරණයක් ඉෂ්ට කළා කියලා අපි හිතනවා. මම හිතනවා. ඉතින් හැමෝටම මම කියන්නේත් ඒකයි. ඇත්තටම වැඩි කරන්න ගියොත් සල්ලි හම්බ වෙනවා වගේම ඒකට හරියන සේවාව ලබා දෙන එක ගැන හැමෝටම මම කියන්නේ. මොකද අපි ඇවිල්ලා තියෙන්නේ හම්බ කරන්න. ඉතින් ඒක නිසා අපි කරන සේවාව හරියට කරලා අපේ වැඩ පිළිබඳ අපේ වගකීම් ටිකක් ඉෂ්ට සිද්ධ කරලා අපේ ගෙවල් වල තියෙන වගකීම් මේ හැම දෙයක්ම ඉෂ්ට කරගන්න මේක ලොකු දෙයක් වෙනවා අපිට අපේ ජීවිතේ. එහෙනම් අපි ෆොලෝවර්ස් එක්ක මොනවද හරි කියනවා නම් ඔය මොනවද කියන්නේ? හැමෝටම මං කියන්නේ ඒකයි, මේ රටකට ඇවිල්ලා ජීවත් වෙනකොට එයාලට අවශ්‍ය කරන සේවාව අපි ලබා දෙන්න ඕන. ඒක අවංකව විශ්වාසවන්තව කරන්න කියලා තමයි හැමෝගෙම ඉල්ලන්නේ. Thank you. Thank you. බොහොම ස්තුතියි. Пустота.